කිචන් එක ලස්සනට පිළිවෙලට තියාගන්න කැමති ඔයාලට ඔන්න අපි අරන් ආව අලුත් අයිටම් එකක්. මේක ස්ටෝරේජ් can එකක්. ඔයාලා ගෙදර තියෙන ධාන්‍ය වර්ග, ඒ කියන්නේ කව්පි, මුං ඇට, පරිප්පු, කඩල වගේ දේවල් මෙන්න මේ විදිහට මේ තියෙන්නේ මම දාපු බොටල් එකක්. මෙන්න මේ විදිහට දාලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකට දාන්න පුළුවන් ලීටර් වලින් ගත්තොත් ලීටර් 1.9ක් වගේ දාන්න පුළුවන්. මම මෙතන නම් කඩල දාලා තියෙන්නේ ග්‍රෑම් 500ක්. කියන්නේ කිලෝ එකහමාරකට වැඩි වගේ ඔයාලට දාන්න පුළුවන් මේකට. ධාන්‍ය ජාති දානවා නම්. ඉතින් මේක පාවිච්චි කරන්නේ මෙන්න මෙතනින් මෙහෙම ඇරලා මේක ඇතුළට මෙහෙම ඔයා ධාන්‍ය ජාති දාලා මේක හොඳට මෙහෙම වහපුවම සීල් වෙනවා. සත්තු රින්ගන්නෙත් නෑ. මෙන්න මේ විදිහට මූඩිය මෙතනින් ඇරලා මේක මේ ප්‍රමාණවල් දාලා තියෙනවා ඔයාලට පේනවා ඇති මේ ඒ ප්‍රමාණවල් ඔයාලට පාවිච්චි කරගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ඔයාලට මෙහෙම දාලා ආයෙ මේක කියන්නේ මෙතන මේක අයින් වුණාපුවාම මේක වහලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක හොඳ හයියට තියෙනවා, එබෙන්නේ කරන්නේ නෑ, බරක් තියෙනවා. ඔයාට ගන්නවා නම් මෙන්න මේ 1 2 කෑලි ගන්නත් පුළුවන්. නැත්තම් මෙන්න මේ පහේ සෙට් එකම අපෙන් ගන්න පුළුවන්. ඔයා කැමති නම් ඔයාට පුළුවන් අපෙන් ඕඩර් එකක් දාගන්න.